ඇටින් පොඩි එක තමයි අපි වෙන්න තියාගෙන ඉන්නේ. කියලා කියන්නේ. එහා පැත්තෙන් ඇදලා අල්ලන්න. පත්තු කරපන් තක් ගාලා. සුපුම් පත්තු කරන්න. තුනේ දඩේ උස. සිගිය. ලතේ බා. අර මේක පත්තු කරන්නේ නැතුව ඕක ඒක පත්තු කරන්න අරක පත්තු කරන්න නැතුව ඕකෙන් දුම් අල්ලන්න ඉස්සලා ඇතුළට. ඉස්සලමත් වෙන්න බෑ ඒක. පෙට්‍රල් දෙද? මේකට අඩිය තිබ්බොත් එහෙම වැටේද? වැටෙන්නයි යන්නේ. පත්තු වෙන්නේ නැහැ නේ අඟල. පත්තු කරපන්. ඉන්න. ආන්ගාර පෙට්‍රල්. උදු හිමීට ඇවිදපන් වහලෙන් බිම ඉඳියේ. මෙතන තව දෝනි ඔබ උඩ වරින්න. ඇයි මේ ආගට දාන්න බෑකෝ මගේ අත. ආදී ගොඩ ගොඩ ගොඩ. ටී-ෂර්ට් එක ගන්න. ගුලි කරනවා තා චුට්ටක්. ඔය ඒකට අර නැත්නම් එහෙම අනිවාර්යෙන් කොලේ ගිනි ගන්නවා. දඩේ දාන්නේ. දෝනි නෑ. මෙතන මේ අල්ලන්න මාගේ කට්ටිය. ඇයි ආය අල්ලන්නේ කවුද? මේ ඇදලා අල්ලන්න ඕනේ. ඕක තව ටිකක් ගුලි කරන්න. තවත් ගිර ගන්න කියලා. ඌ නැත්නම් ඕක මේ කොලේ අර දැලි වලට යනවා කොලේට. මේකෙන් අනේ ලොකු අබ්බි. අන්න එහෙම ගුලි කරනවා නැත්නම් මේ ඕක දිගෑරෙද්දි මේ දැල් කොලේට වදි. දෝනි එහා කෙරවලින් ඇදලා හරි ආයෙ ඕන්නේ. මේ මෙතන ඇස්කිල්ලා තියෙනවා. නැත්නම් ආර ඇක්චුලි කලවර වෙනවා වැඩි ඈ. මෙහෙම පාත් කරලා ගිනින් තියෙනකො එතකොට අන්න එහෙම. උඹ කිනිකයි උදු ඈ. ඔව් ඈ. මුදු යා මංගර අලුට ගැටෙන්නේ නැහැ. මේක ගලල්ලා. හරි ඒක වලන්නේ නැහැ උදු පොඩ්ඩක්. අඩේ උවිදු ගිනි උඹ ඇඟට වැටෙන්නේ අකෝ. හොල්ලන්න එපා. ඔව් ඈ මේ රෙද්දට වැටුනොත් එහෙම ගිනි ගියා උදු. ටිකක් මේක ඇතුළ උලම් පිරුණාට පස්සේ සූජියා උසුපුණ උඩට දාලා ඒක පත්තු වෙන්නේ නැහැ. ඒක පත්තු වෙන්න එපා යන්නේ. එහෙනම් මොකද කරන්නේ? ඒ දුමෙන් ඉස්සෙල්ලා මේක පුරවන්න ඕනේ. ඊට පස්සේ ආව වතු ගන්න. මේ දැන් පිම්බෙන්නේ ඔය ටිකට. අපි දන්නේ නැහැ නේ සීන්නේ. ටික අතත් එක බිමට යවන්න. මම පත්තු කළා එනම් වෙලාවට. අර විදු. ඒකත් නෙවුනා. හරි හරි. උවිදු එතනින් අයියා. මේකත් නෙවුනා. පත්තු කරපන් යකෝ හුලන් ටික පිරලා තියෙන්නේ. මේක පත්තු කරන්න ඕනේ. පස්සේ මට කියලා උවිදු මේ කෙරවලින් අල්ලන ඇදලා. සුපුණ වැඩේ නානවා. ඔව් ඒක නම් පත්තු කරන්න පුළුවන් කෙනෙක් එන්න කියනවා මේක. උඹත් එච්චර තමයි. ඉස්සෙල්ලා දුම ආය අල්ලන්න සුපුන්නේ. මෙතන දාන්න බෑ ඔක්කොම කිරිය. නෑ නෑ එහෙම නේ ඔක කොල්ලේට විතර. පත්තු වෙන්නේ නැහැ. මෙතන තාක්ෂණික ශිල්පියෝ නෑනේ. පත්තු වෙන්නේ නැහැ බං ඒක. හරි මෙහෙමයි. මේ ආයෙ මුල ඉඳන් ගමු. හරි හරි. හොඳට වීඩියෝ ගන්නයි. මාව අල්ලන්න එපා. මම ටී-ෂර්ට් එක නැහැ. සම්පූර්ණයෙන් මේක අර හොඳට උඩ යන සීන් එක පිම්බුනහම කවින්ද අරක පප්ත ගන්න. ඔයා කියන්න ඉතින් එයා දන්නේ නැහනේ. හරි මම කියන්නම්. මේ අත්තම්ම දෝනි වචන කෑගෙන ඉඳලා. මාවලාගේ අයියා ඇවිල්ලා. පුතා ගන්න අයියා කෙනෙක්. පත්‍ර කොල් දෙකක් තුනක් පුතෙන් දෙන්න. අර තා පත්‍ර කොල් දෙක. මේ මේක පත්තු වෙයි ඈ. මේ දුම් ඉන්නේ මගෙන් අර දුම් ඉන්නේ. මේක රටින් නැහැ. ඔමිනු මිනු. ඔස්සේ. මේ දුම නෙමෙයි අතෝට යන්නේ. හරි හරි සම්මාන වලදාරගෙන මම දන්නවා. අර ඒක තව ටිකක් අල්ලන්න ඕන. තව අල්ලන්න ඕන. තාම මදි. තව උඩ යන්න ඕන. හොලන. අර ලා පෙට්‍රල් ටික ගන්න හරි. හරි හරි. ඔය ලේසි ජා දින්න බෑ. සුජි හිට ගන්න නැත්නම් ඔක්කොම අංජ පකල් ගන්නවා. සුකුම් ඔබෙන් අදිනවා ඉන්නවා අතනේ. ඔය දුමේ එළියට යන්න. දුම එළියට නෑනේ කාවේ. කාවිලා දොඩේ ඇතුලට එන්න. සංවහන වාතය දාලා. රත්විච්චි වාතය උඩට යන්නේ. දුම බර වැඩි. දුම හරහා ගන්න. දෙලන එන්නේ ඒක උඩ යන්නේ. දැන් නම් බිම්මලා. ගිනි දැන් අරකට ගිනි තියන්න. දැම්ම? හරිද? ඈ? ගන්න එපානේ. තවත් ඕනේ මම මොකද පිම්බෙන්න ඕන ඔය ඇදිලා තියෙනවා. එන්න. තුජා හදන්නේ? ඕන්න ටිකට. උඩ පිම්බිලා තියෙන්නේ. පස්දු පල්ලයට යුම් බෑ. පිල්ලෙන. මම එතනින්. දැන් නම් තව ටිකක්. තවන් එහා කෙරවල පොඩ ඇදලා අල්ලන්න එතනට පිම්බිලා නැති හොයාගන්න. මේ ඒ කුඩ ගියාද? ඒ අයින චොට්ටක් කිරිලා තියෙන්නේ. තාම යන්න. නෑ අර අයිනේ අයිනේ. ඔන්න ඔන්න ඔක. චුට්ට පිම්බෙනවා පේනවයි. තව ඔහම අල්ලගන්න ඔහම අල්ලගන්න. තව පිම්බෙන්න ඕන. දොනි කින් අල්ලපන් ආ නැත්නම් දෙට එయ్య. ආත්ත මේ කාවින්ද තව පත්‍ර කොයි ටික අල්ලන්න ඉන්නද? අර තේ. යයි තවත් එක. ඒක නම් හොඳයි. ඕ අදින්න බදෝනේ එහෙමයි. කිලීමක් නැති වුණ ගමන්ම තව පිම්බෙන්න. තවමත් මේ පැත්තේ හින්දිලා නැහැ. මෙන්න දැන් ඔන්න. කවුරුහරි එකේ කොහොනේ අපිට ඇදලා අල්ලන්න දෙනවා පිම්බෙන්න. මේ පැත්තේ උවිදු? උවිදුට බෑ උවිදුට බෑ. උවිදු වැඩ. කරලා කියන්නත්. සුපුනට අල්ලන්න පුළුවන් අල්ලනවා. දැන් දැල්ල වැඩි.
පාත් කරාට. පාත් කෑන්දලෝ ධෝනි පාත් කරා. නෑ නෑ ඔබ උස්සපන්. දෙක එක වෙලාවට කොලේ ගිනි ගත්තොත් වැඩක් නැහැ. ඔක්කොම ඉවරයි. නෑ නෑ ඒක හරි මේක. උඹ නෑ නේද? නෑ නෑ හරි හරි. ඔරෙන් ඇලයි අල්ලලා ධෝනි ඇලයි අල්ලන්න කෙලින් කළා අල්ල. සුපුන්ගේ පැත්තෙන් ඉරනමේ. ඉරලා තියෙන දැන්. දැන් පත්තු ගන්න. දැන් පත්තු කරනවා කියන්නේ. හොයන්න දැන් පත්තු ගන්න. මදිද ඇතිද? ඒක අල්ලන් ඉන්න උඩ යනකම්. අදට දැන්න උඩට යද්දි. මේක කොච්චර වෙලා පත් වෙන එකකින් තමයි තියෙන්නේ. පත්තු ගන්න. පත්තු වුණාද නේ? ආ හරි ඒක හොඳයි. ඉතින් සුපුන් ඉරන මම ඔය අදින වැඩි ඈ. අදින. මම බොහොම ඕනේ සති ගන්න. කාගේද ෆෝන් එක? ඔක පෙට්‍රල් එක දාන්නද? පිස්සු දෙඩේ. ඒක පත් වෙන්න ටිකක් වෙලා යන්නේ ඉටි වලින් මේවා කරලා තියෙන්නේ. අසල පත්තර. කවින්ද ගින්ද දැල්ල ඊය. කවුද කරේ? අපේ අයියා මම මොඩයි නෑ නෑ මං පත්තරේ දුන්නේ අර කවුද කරන්නේ? නෑ තව නෑ. අර ඇතුළේ ආව යට වත්තු කියලා. හස්ත උඩ පනින්න එපා මේ බිමේදී ඔක්කොම ටික. ඔව් අය බලන්න ටික. ඔව් ඒක කට් කළා තමයි. පත්තු නවි දාන. ඒක පත් වෙන්න වෙලා යන්නේ. අනේ මගේ අතත් රිදෙනවා. අයියෝ. යටින් ගිනි ගන්න. යදින්න බෑ. ඔක දින්නේ. ඔය යටේ ගින අතරින් දුන්නද? ධෝනි අල්ලගෙන ඉන්නේ. පත් වෙන්නේ නෑ. සුපුන් ඔය යටේ ගින අතරින්. ඉටි දාපුවම අර ටිකක් වෙලා පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ නිවෙන්නේ. පත් වෙන්නත් වෙලා යනවා. වෙලා යනවා. ඕක දැන් ඔහොම අල්ලන් ඉන්නේ. ඔහම අල්ලන් ඉන්න උඩ අතරින් එපා. ඒකෙන් හොඳට පිරෙනවා අර. අයියා අර ඇතුළෙම නේ දැන් කසුඩට ගියපුව අර නිවෙනවා. ඕන් දැන් ඩග්ගලා අයින් කරන්න ඕන. නැත්තම් ඕකේ දුක යන සැරට ඕක නිවෙනවා. ඕක පත් වෙයි ඩුග් ගාලා අග ලොකු වැඩි. අයියෝ නේ. හොඳයි. ඕක දැන් සමන්තවන්නේ ඈ. තාම නිවිලා තියෙන. අර පෙට්‍රල් එක දාන්න සුජියා දැන් මේ පැත්තෙන් ඉරන නෑ. උලන් යනවා. මම සුජියා මේ සුජියා ගොප්පයි දුවට බෑ. දැන් සමන්දම උත් කරන්න බෑ. ඕකේ අර නේ ගෑස් එක ගියදී කරවල. කිම්බරනේ? උඩ ඵලයන්. උඩ කියන නැත්නම් වැඩි තියන ඈ. ඔය යටේ ගින අතරින් ඔය යටේ ගින. දැන් පිම්බෙනවා. ඔහොම අල්ලන් ඉන්න. ඔය යට කෙරවල වලින් දැන් අතරින්ද උඩේකින් උඩ දෙකකින් විතරක් අල්ල. අනේ මගේ අතට කින්දර එනවා කියලා. ගින්දරේ ඉන්නේ අල්ලන් හිටපන්. අල්ලන් ඉතලන් ඈ. ධෝනි ඇන්ගල් නම් කරන්න එපා. ඇතුළ ඔක්කොම පිච්චෙයියා. කෙලින් අල්ලන් ඉන්න කෙලින්. ඇයි උඹලා මට වගේ සේකක් දුන්නේ? ඔමින් දුම වදිනවා. උඩ පනින්න එපා දැන් දෙනවද ඔක්කොටම ආය. ඔය දැන් ධෝනික පැත්තෙන් ෂේප් එක අතරින් ධෝනි අතරින්. හරි මෙල්ල. නේ තාම නෑ. උවිදු අල්ලපන්. තාම මදි. ආචිනි මාර. ළඟ හිටපන්. දෙපැත්තෙම අල්ලනවා බැලන්ස් කරලා. තාම මදි. උඩ පනින්න එපා හැබැයි. මේකේ කොහෙන් හරි සිදුරු තියනවද දන්නේ අයියා. ඉරිලා. මේවා වුණානේ. මදි. කොහේ හරි සිදුරක් තියෙනවා වගේ මම හිතන්නේ. මේ මගේ පැත්තට බර කරන්න එපා ඉතින් ඈ. ඔය කෙරවල වල දෙක පොඩි කරනවා කවින්ද? ඔය කෙරවල දෙකෙන් එළියට යනවද මන්ද? සීන් එක අසාර්ථකයිද? පළවෙනි උත්සාහය අසාර්ථකයිද? පා වෙනවා. ගම්මේ කරන් එනවා ෂේප් එක ගිහලා. යනවාද නැත්නම් මේ මෙතන මේ ඉරිලා තියෙනවා. ඒ කවුද? මේවා ඔක්කොම ඉරිලානේ තියෙන්නේ. ෆ්ලෑෂ් ලයිට් එක ඕෆ් වුණානේ ඒකෙන්. ඔක පත්තෙන් දක්ගාලා. අපි අසරණ වෙලා වගේ තව චුට්ටක් අල්ලන් යන්නේ තින්බෙන. තවත් චිල් තියනවද බලන්න මට එහෙම දැක්කා වගේ. අරේ ඩොච්. අඩේ සෝරි බා. කෙරවල වල නිකන් අතට තියලා බලන්න එන්නේ. එන්නේ. මේ දැන් හරි යනවද? යන සීන් එක. යන ඉන්නේ තියෙන සතු ගන්නේ. අර යට කැල්ලල. උහුම යන්න. දෙවෙනි උත්සාහය. ඒක පත් වෙලා තියෙන්නේ. බල සංඥාලිය.
මල ජංජාල දෙවෙනි උත්සාහය උඩ යන්න යන්නේ. අන්න යනවා. තග්ගලා ඉන්න. ගහේ වඩි. ජිටි කට් එපා උඩට ඵලයා. සෑහෙන උඩ තියෙන්නේ. zoom කරන්නත් බෑ. ඒ අපිට ගිහිල්ලා බලන්න වෙයි කවින්ද. ඉවරයි පේන්නේ නැතු වෙන්නම ගියා. යනවා හුලකට කොහෙට යනවද දන්නේ.